සුබ දවසක් සියලු දෙනාටම මේ වෙලාවට එකතු වෙලා ඉන්නේ සුගත් TV YouTube channel එක අරගෙන C++ language එක පිළිබඳව අරගෙන තුන්වෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්න යන්නේ variable ගැන. variable එකක් කියන්නේ සරලව කියන විචල්යක් කියන එක. ඕනෑම language එකක් ඒකට අපිට අවශ්‍ය පරිදි data අතුලත් කර ගැනීමේ පාස්වර්ඩ් තමයි variable කියන එක හඳුන්වා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ C++ language එකෙත් අපිට variable හඳුන්වා දීලා තියෙනවා. variable එකක් නම් කරන්න කලින් ප්‍රධාන වශයෙන්ම බලපාන date type එක. හරි. date type කියන මම වීඩියෝ එකක් කලින් කරා. ඒ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන් මගේ playlist එකේ ඇති. ඔයාලට පුළුවන් මම ඒකට දාලා link එකත් මම පල්ලෙහා description එකේ දාලා තියන්න. ඒතකොට ඔයාලට පුළුවන් date type එකක් කියන්නේ මොකක්ද කියන එක දල අදහසක් ලබා ගන්න. ඒක බලලා මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට පුළුවන් මේ දෙක පොඩ්ඩක් පහසුවෙන් තේරුම් ගන්න. හරි. ආයි කියන වීඩියෝ එකත් බලන්න මේ වීඩියෝ එක බලන්න කියලා. හරි. දැන් අපි කතා කරමු variable එකක් කියන්නේ මොකක්ද කියලා. මම දැන් කලින් කිව්වා variable එකක් නම් කරනකොට අපි බලාපොරොත්තු වෙන date type එක. අපි ඉස්සෙල්ලාම හඳුනා ගන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතමුකෝ ඉලක්කමක් ඇතුළත් කරන්න ඕන නම් කියලා. ඉලක්කමක් ඇතුළත් කරන්න ඕන එක integer එකක්. ඒ කියන්නේ භාවිතා කරන්න ඕනේ int කියන data type එක. මෙන්න මේ විදිහට int කියන data type එක තමයි අපි variable එකක් හඳුන්වන්න පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මේ int කියන්නේ data type එක තමයි අපි ඉස්සෙල්ලම බලන්න ඕනේ. ඊට පස්සේ අපි බලන්න ඕනේ identifier එක. ඒ කියන්නේ මේ identifier කියන්නේ අපි data එක නම් කරන විදිය. සාමාන්‍ය int එක නම් කරන්න නම් කියලා. ඔයාට කොයි වෙලාවකවත් බෑ මෙන්න මෙතන ඉස්සරහට මෙන්න මේ විදිහට ඉලක්කමක් දාගන්න. ඒ වුණාට ඔයාලට පුළුවන් මේ character එකක් දාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි අකුරකින් පටන් ගන්නත් ඕන. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඕන මෙන්න මේ වගේ තැනකට ඉලක්කමක් දාගන්න. හරිද? ඊට පස්සේ ඔයා මෙන්න මේක line එක අවසාන වෙන්න අර මම කලින් වීඩියෝ කතා කරා වගේ මෙන්න මෙතෙන්ට semicolon එකක් දාගන්නවා. හරි. මෙන්න මෙතෙන්දී ඔයා variable එක සම්පූර්ණයෙන්ම නම් කරලා ඉවරයි. හරිද? ඊට පස්සේ ඔයාලට දැනගත යුතු විශේෂ කරුණු ටිකක් තියෙනවා. මම ඒ ටික දැන් සරලව කියන්නම්. මෙන්න මේ variable එක අතරමැද මෙන්න මේ විදිහට space තියන්න බෑ. හරිද? variable එකක් අතරමැද ඔන්න ඔයාලට ඔය විදිහට space එකක් තියන්න බෑ. ඒ වගේම තමයි ඔයා variable එක මෙන්න මෙතෙන්දී assign කරන්නේ නම් මෙන්න මේ විදිහට int ඔන්න ඔය විදිහට assign කරනවා නම් මේ තියෙන වෙනම variable එකක් මේ තියෙන්නේ වෙනම variable. ඔයාලා මම කලින් කොහොමද කියන්නේ case sensitive language එකක් කියලා. අන්න ඒ හින්දා තමයි එහෙම වෙන්නේ. අය මතක තියාගන්න ඕනේ මෙන්න මේ variable එකක් මේක එකක්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් C++ language එකේදී variable මෙන්න මේ විදිහට කමා මාක් එකකින් separate කරලා නම් කරගෙන යන්න එකම type එකේ data type එක නම් ඔයාලට අන්නේ විදිහට පුළුවන්. හරි. ඊළඟට අපි බලමු මේ variable එක හදලා program එක run කරලා. ඔය වගේම තමයි මෙතන දැන් දශම සංඛ්‍යාවක් එකතු කරගන්න ඕන නම් ඔයාලට තේරෙනවා මෙතනට දාගන්න double කියන එක. ඒතර ඔයාලට ඉලක්කම ඒ කියන්නේ character එකක් භාවිතා කරන්න ඕන නම් ඔයාලට දාගන්න තර char කියන එක. ඒතර string එකක් දාගන්න ඕන. ඒ කියන්නේ වාක්‍යයක් char ඒ කියන්නේ නැත්තම් වාක්‍යයක් කියන එක උනත් භාවිතා කරන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලමු මේකට අපි පොඩි data එකක් keyboard එකකින් input එකක් ගන්න විදියයි අපි data එකක් assign කරලා ඒක print කරන විදියයි. හරි. ඒ කියන්නේ අපි user එකකින් input එකක් ඉල්ලගෙන ඒක print කරන්නේ කොහොමද කියන එක අපි assign කරපු එක print කරන්නේ කොහොමද කියන එකයි අපි ඊළඟට බලමු. දැන් මම හදන්නේ චූටි variable එකක් හදලා ඔයාලට පොඩ්ඩක් run කරලා පෙන්නන්න මේක වෙන්නේ කොහොමද කියලා. හරි. මම හදන දැන් int එකට දාලා variable එකක් හරි නම් කියලා name කරනවා. ඊට පස්සේ මෙතෙන්දිම ඔයාලට ඕන නම් පුළුවන් මෙන්න මේ විදිහට දාලා value එක assign කරගන්න. හරි. මම දැන්ට එහෙම කරනවා. ඊට පස්සේ මෙන්න අනිත් විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම cout එකක් දාගෙන මේක print කරලා බලමු. නම් හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මෙතන නම් කියන එක අපි දාගන්න අපිට ස්පේස් එකක් තියගමු. මෙන්න මෙතන නම් කියන එකට අපි දාගන්නේ නැහැ double quotation. හරි. double quotation දාගත්තොත් වෙන දේ මම ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නන්නම්කෝ.
මොකක්ද වෙන්නේ? ඒක ස්ට්‍රින්ග් එකක් වෙනවා. අන්න බලන්න. අපිට දැන් මෙතන අපි කරගන්න ඕන දේ තමයි මෙන්න මේ නම් එකට අදාළ මේ අගය print කරගන්න ඕනේ. ඩබල් කොටේෂන් දාගත්තොත් එන්නේ ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නන්නම්. අපිට print උනේ අර අගය නෙමෙයි නම් කියන වචනය. අපිට ඕනේ ඒත් මෙන්න මේ නම් කියන වචනය නෙමෙයි නම් කියන වචනයට assignment value එක print කරගන්න. හරිද? ඒ ඉන්න අනිවාර්යයෙන්ම double quotation නම් දාන්න එපා මෙතෙන්දී. double quotation දාන්න ඕනේ ඔයා මාකර් ඒ වචනේ print කරගන්න ඕන නම් විතරයි. නැත්තම් දාන්න නම් එපා මෙතෙන්ට. හරි රන් කරලා බලන්න දැන් value එක රන් වෙනවා. ඔයාලට ඕන නම් පුළුවන් තව දෙයක් තියෙනවා. මෙන්න මෙතන variable එක declare කරලා ඉවර කළා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන යටින් නම් equal 12 කියලා දාලා run කරන්න. sorry vehicle run කරන්න. ඒත් කිසිම ප්‍රශ්නයක් නැහැ run වෙනවා. හරිද? ඊට පස්සේ අපි බලමු කොහොමද user එකෙන් input එකක් ඉල්ලගෙන keyboard එකේ input එකක් ඉල්ලගෙන අපි ඒක print කරන්න කියලා. හරිද? ඒකත් එකක් දැනගන්න ඕනේ දෙයක්. එතෙන්දී අපිට ඔයාලට අලුත්ම කෝඩ් ඒ කියන්නේ C++ වලට අදාළ අලුත්ම කෝඩ් එකක් සෙට් වෙනවා. අපි ඒකත් බලමු මොකක්ද කියලා. හරි. දැන් අපිට ඕනේ මෙන්න මේ නම් කියන value එකට අගයක් assign කරගන්න. ඒ කියන්නේ මෙන්න මේ part එක ඕනේ නැහැ. ඒ කියන්නේ මේක assign කරන්න හදන්නේ keyboard එකෙන් input එකක් අරගෙන නිසා. දැන් input එකක් ගන්න ඕන නම් අපිට ඕන variable එකක් තියෙනවා. මොකද්ද? cin. මෙන්න මේ variable එක අපිට ඕන එක. cin. අර දැන් cout එකේ තියෙන less than mark එක. හරිද? cin එකේ තියෙන greater than mark එක. අන්න ඒ දෙක හොඳට මතක තියාගන්න. cout එක නම් අපි දාන්නේ greater than. the less than කියන්නේ. cout එක නම් අපි දාන්නේ less than. cin එක නම් අපි දාන්නේ greater than. හරිද? ඒකත් අනිවාර්යෙන් මතක තියාගන්න. හරි. ඊට පස්සේ ඔයා මෙන්න මෙතෙන්දී අපි cin එකක් කරගන්න ඕන දේ user එකෙන් අපි ඉල්ල ගන්න ඕනේ. ඒ හින්දා අපි මෙතෙන්ට cout එකක් දානවා. cout එකක් දාලා user කියනවා ඔයා දෙන්න අපිට ඔයා කැමති value එක. ඒ කියන්නේ ඔයාට print කරගන්න ඕන value එක. enter number කියලා මම මෙතන ලියන්නම්. ලේසියට enter නම් කියලා ලියන්නම්කෝ. හරි. ඔන්න ඔය විදිහට ලියලා මෙතන මේ semicolon දෙක දාලා වහලා දාන්න. හරි. දැන් හරි. දැන් මම හිතන්නේ ඔයාලට ඕන නම් මේ cout එක උඩින් ලියන්න පුළුවන්. නැත්නම් පල්ලෙහා මේ විදිහටම ලියුවත් ප්‍රශ්නයක් නැහැ. මෙතනක ලියන්න ඕන විදිහ තියෙනවා. මේක රන් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මුකුත්ම නැහැ. අපිට මෙහෙම පේන 12 පෙන්නාවි. ඊට පස්සේ enter කරලා පස්සේ ආයි 12 පෙන්නාවි. හරිද? හරි. දැක්කනේ. ඔයාට ඉතින් මෙන්න මෙතන පොඩි වැඩක් ගන්න තියෙනවා. මෙන්න මේක අපිට පුළුවන් මෙන්න මෙතන දාගත්තට පස්සේ වෙන දෙයක් බලන්න. රන් කරලා. දැක්කනේ enter number 1 කියලා වඩනවා. ඔයාට ඕන නම් මේ හරි. මෙන්න මෙහෙම දාලා type කරලා බලමුකෝ. හරි. number 12 කියන type වුණා. keyboard එකක් ඉල්ලගත්තා. අපි ඒක type කරගත්තා. ඔයාට ඕන නම් පුළුවන් මෙන්න මේක දැන් අර අපිට එක වෙලෙන් type වුණේ මෙන්න මෙතෙන්ට end එකක් දාගන්න. end එකක් දාන්න මම කලින් කියලා දීලා ඇති. end එකක් දාලා ආට පුළුවන් run කරලා බලන්න. මොකද වෙන්නේ කියලා. දැක්කනේ? අර මෙන්න මෙතනින් තිබිච්ච එක ඔයාට දැන් මෙතෙන් type කරලා පැහැදිලි වගේනේ. ඊට පස්සේ මෙතන int එකක් දාන්න. හරි. 12 type වුණා. ඊට පස්සේ ඔයාට ඕන නම් පුළුවන් තාට එකක් මෙන්න මේක ටිකක් fit එකට දාගන්න. fit වෙන එක ටිකක් අර තේරෙන විදිහට දාගන්න. මෙතන මේ cout එකට අපි දාගන්න ඉස්සරහින් මෙන්න මේ වචනය. enter number is කියලා අපිට අවශ්‍ය එක මෙන්න මේ විදිහට print කරගන්නවා. එතකොට තාටියක් පැහැදිලි. හරි. number එක අපි කරගත්තා. enter number is 12. හරිනේ.
ඊට පස්සේ හරි දැන් හිතනදී මේ මං ඉස්සෙල්ලා 12ට ලියපු හින්දා 12ටම ලියන්නේ ඒක විතරක් එන් කරලා print උනේ. අපි බලමු වෙනාගත් දාගෙන 13. හරි. ඔන්න දැන් මේ පාර 13. හරිනේ. enter number is 30. හරි. ඊට පස්සේ හරි variable එකක් assign කරගන්න variable එකක් හදාගන්න කොහොමද කියලා මූලික දැනීම මම හිතනවා හරි ඔයාලා variable එකක් හදාගන්නේ කොහොමද assign කරගන්නේ කොහොමද ඒකට මම මගේ නීතිද බලපාන්නේ ඒ වගේ දේවල් මම මේ වීඩියෝ එකේදී කතා කරා ඔයාලට මම හිතනවා ඔයාලට යම් තාත්තරකට පැහැදිලි වීමක් වෙන්න ඇති කියලා හරි අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු කොහොමද මේ variable එක හදලා අපි පොඩි calculation part එකට අදාළ ප්‍රෝග්‍රෑම් එකක් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. සියලු දෙනාටම